ටෙක්නික් යාළුවෝ හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ලංකාවේ වඩා ජනප්‍රිය ඉන්ස්ටන්ට් මැසේජින් ඇප් එකක් වෙන WhatsApp කොහොමද ඔයාගේ මොබයිල් ෆෝන් එකෙන් ලැප් එකට හරි PC එකට හරි ලේසියෙන්ම ලින්ක් කරගන්නේ කියලා තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් යාළුවනේ මේකට ඔප්ෂන් දෙකක් තියෙනවා. ඉතින් අපි පළවෙනි ඔප්ෂන් එක විදියට බලමු. ඔයාලට කිසිදු ඇප්ලිකේෂන් එකක් ඉන්ස්ටෝල් නොකර ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක through විතරක් ඔයාගේ මොබයිල් ෆෝන් එකේ තියෙන WhatsApp ඔයාගේ PC එකට හරි ලැප් එකට හරි ලේසියෙන්ම ලින්ක් කරගන්නේ කොහොමද කියලා. ඉතින් යාළුවනේ ඔයා මුලින්ම ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක මෙන්න මේ විදිහට ඕපන් කරලා WhatsApp web කියලා ටයිප් කරලා එන්ටර් කරන්න. එතකොට ඔයාව මෙන්න මේ වගේ වින්ඩෝ එකකට එක්කන් එනවා. උඩින්ම තියෙන WhatsApp web කියන එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් ඩිස්ප්ලේ වෙනවා. මෙතන තියෙන QR කෝඩ් එක ඔයාගේ මොබයිල් ෆෝන් එකේ WhatsApp මේ විදිහට ඕපන් කරලා ගියා අයිකන් එක ක්ලික් කරලා WhatsApp web කියන ලයින් එක උඩ ක්ලික් කරන්න. එතකොට ඒක ස්කෑන් කරනකොට මෙන්න මේ වගේ තැනක් දෙනවා. මෙන්න මෙතනින් ඔයා මෙන්න මේ QR කෝඩ් එක ස්කෑන් කරපු සැනින් ඔයාගේ ෆෝන් එකේ තියෙන WhatsApp ඔයාගේ PC එකට හරි ලැප් එකට හරි ලේසියෙන්ම මේ විදිහට කිසිදු ඇප්ලිකේෂන් එකකින් තොරව ඔයාට ලින්ක් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයා හිතන්නකෝ ඔයාගේ ලැප් එකේ හරි PC එකේ හරි තියෙන ලොකු ඩොකියුමන්ට් ෆයිල් එකක් WhatsApp through ට්‍රාන්ස්ෆර් කරගන්න ඕන කියලා. ඉතින් ඔයාගේ මොබයිල් ෆෝන් එක අතින්නත් අල්ලන්නේ නැතුව මේ සිස්ටම් එක through ඔයාට ඕනම ෆයිල් එකක් ට්‍රාන්ස්ෆර් කරගන්න අවස්ථාව ලැබෙනවා. දැන් අපි ඔයාගේ ෆෝන් එකේ තියෙන WhatsApp ඔයාගේ ලැප් එකත් එක්ක හරි PC එකත් එක්ක හරි ලින්ක් කරගන්න පුළුවන් දෙවෙනි ඔප්ෂන් එක මොකක්ද කියලා බලමු. ඉතින් ඔයාට මෙතනදිත් කරන්න තියෙන්නේ මුලින්ම ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක මෙන්න මේ විදිහට ඕපන් කරලා WhatsApp කියලා ටයිප් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකකට තමයි එක්කයි යන්නේ. උඩම තියෙන WhatsApp ක්ලික් කළාන් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඩිස්ප්ලේ එකක් දක්නට පුළුවන්. ඉතින් ඔයාලට මෙතනදී ඔප්ෂන් තුනක් දීලා තියෙනවා. ඔයා ඉන්ස්ටෝල් කරන්න යන්නේ Android වලටද, iPhone එකකටද සහ Windows PC එකකටද කියලා. ඉතින් අපි Windows වලට ඉන්ස්ටෝල් කරන නිසා Windows select කළාන් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඩිස්ප්ලේ එකක් තමයි දැක් ගන්න පුළුවන් ඉන්නේ. එතන පල්ලෙහා Windows download 64 bit කියන මෙන්න මේ link එක ක්ලික් කරන්න. එතකොට ඔයාගේ ලැප් එකේ හරි PC එකේ හරි වම් පැත්තෙන් පහලින් මේ ඇප් එක මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා. ඔයාලට මේ exe ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙලා ඉවරනම් පස්සේ මෙන්න මෙතන ඕපන් කරගන්න පුළුවන් වෙනවා exe ෆයිල් එක. ඊට පස්සේ ඔයාලට මේක ඉන්ස්ටෝල් කරගන්න ඕන නම් මෙන්න මේ run බටන් එක ක්ලික් කළාන් පස්සේ ඔයාගේ ලැප් එකට හරි PC එකට හරි මේ WhatsApp ඇප් එක ඉන්ස්ටෝල් වෙන්න පටන් ගන්නවා මෙන්න මේ විදිහට. මේක ඉන්ස්ටෝල් වෙන වෙලාවට ඔයාගේ ලැප් එකේ හරි PC එකේ හරි මෙන්න මේ වගේ ඩිස්ප්ලේ එකක් තමයි දැක් ගන්න පුළුවන් වෙන්නේ. ඉන්ස්ටෝල් වෙලා ඉවරුනන් පස්සේ ඩෙස්ක්ටොප් එකට මෙන්න මේ වගේ WhatsApp අයිකන් එක එනවා. ඔයා එතන ඩබල් ක්ලික් කළාන් පස්සේ ඔයාට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් දැක් ගන්න පුළුවන්. ඉතින් ඔයාට නැවතත් මෙතනදී ඔයාගේ මොබයිල් ෆෝන් එක අරගෙන WhatsApp ඕපන් කරලා ගියා අයිකන් එක ක්ලික් කරලා WhatsApp web කියන එක ක්ලික් කළාන් පස්සේ මෙන්න මේ QR කෝඩ් එක ස්කෑන් කරන තැනක් ඔයාට නැවතත් මේ විදිහට ලැබෙනවා. එතනින් මේක ස්කෑන් කරගත්තන් පස්සේ ලේසියෙන්ම නැවතත් ඔයාගේ මොබයිල් ෆෝන් එකේ WhatsApp ලේසියෙන් ඔයාගේ PC එකට හරි ලැප් එකට හරි මෙන්න මේ වගේ ලින්ක් වෙනවා. ඉතින් ඔයාට ලැප් එකෙන් හරි PC එකෙන් හරි ලොග් අවුට් වෙන්න ඕනේ වුණොත් නැවතත් ඔයාගේ මොබයිල් ෆෝන් එකෙන් WhatsApp ඕපන් කරලා ගියා අයිකන් එක ක්ලික් කරලා WhatsApp web කියන එක ක්ලික් කරාන් පස්සේ ඔයා මෙන්න මේ වගේ වින්ඩෝ එකකට නැවතත් අරගෙන එනවා. ඉතින් ඔයාට මෙතනත් ඔප්ෂන් දෙකක් දීලා තිනවා. ඔයා ලොග් වෙලා ඉන්න ඩිවයිස් වලින් වෙනම ලොග් අවුට් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් log out from all device දීලා ඔයා ලොග් වෙලා ඉන්න ඔක්කොම ඩිවයිස් වලින් එකපාර ලොග් අවුට් වෙන්නත් පුළුවන් මෙතනින්. ඉතින් ඔයත් SL Technic Pro channel එකට අලුත් කෙනෙක් නම් subscribe button bell icon click කරලා ටෙක්නික් යාළුවොත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඔයත් bell icon subscribe button click කරලා තිබුණොත් මේ වගේ වීඩියෝ එකක් දාපු සැනින් notification එකක් ඔයාලකට ගෙන්න ගන්න පුළුවන් වේවි.